කොහොමද QuickBooks සිස්ටම් එකේ යූසර්ස්ලා හදන්නේ? කම්පැනි එකක් ගත්තාම විවිධ ඩිපාර්ට්මන්ට්ස් තියෙනවා. ඒ ඩිපාර්ට්මන්ට්ස් වල විවිධ එම්ප්ලොයිස්ලා වැඩ කරනවා. accountants ලා, assistant accountants ලා, accounts executiveලා, ඊළඟ sales department එකේ, purchasing department එකේ ඒ වගේ විවිධ එම්ප්ලොයිස්ලා විවිධ ඩිපාර්ට්මන්ට්ස් වල වැඩ කරනවා. මේ එක් එම්ප්ලොයිස්ලාට ඒගොල්ලන්ගේ රෝල් එක අනුව ඒගොල්ලන්ට යූසර් ලොගින් එකක් හදන්නේ කොහොමද? ඒ වගේම ඒගොල්ලන්ගේ රෝල් එකට අදාළ විදිහට සිස්ටම් එකට කොහොමද ඇක්සස් දෙන්නේ? අනික් දේවල් වල ඒගොල්ලන්ගේ කොහොමද රෙස්ට්‍රික්ට් කරන්නේ? QuickBooks සිස්ටම් එකේ තියෙන මේ යූසර්ස් කියන ඔප්ෂන් එක යූස් කරලා මේ එක එක එම්ප්ලොයිස්ලාට ඒගොල්ලන්ගේ රෝල් එකට අදාළ විදිහට කොහොමද යූසර් ලොගින් එකක් හදන්නේ? ඒ වගේම ඒගොල්ලන්ගේ රෝල් එකට අදාළ දේ පමණක් QuickBooks සිස්ටම් එකේ ඒගොල්ලන් කරන්න ඇක්සස් දෙන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකකින් බලමු. හරි. අද අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද යූසර්ස්ලා හදන්නේ QuickBooks සිස්ටම් එක කියලා. යූසර්ස්ලා කියන්නේ ඇත්තටම දැන් අපි දන්නවා කම්පැනි එකක් ගත්තාම accountants-ලා ඉන්නවා, ඒ වගේම assistant accountant, ඊට පස්සේ accounts executive, accounts පැත්තෙන් එහෙම ඊට පස්සේ operation පැත්තෙන් ගත්තොත් sales department එකේ managers-ලා ඉන්නවා, ඒ වගේම එයාට වැඩ කරන අය ඉන්නවා, ඒ වගේම purchasing department එකේ අය ඉන්නවා. ඒ විදිහ ප්‍රොඩක්ෂන් එක තමයි ප්‍රොඩක්ෂන් එකෙත් වෙන වෙනමයි ඉන්නේ. ඒ විදිහේ සිස්ටම් එක මේ හැම දෙනාම යූස් කරන්න පුළුවන්. ඉතින් මේ හැම දෙනාටම එකම විදිහේ ඇක්සස් එකක්, ඒ කියන්නේ හැමෝටම මේකේ තියෙන හැමදේම බලන්න පුළුවන්ද? එහෙම බලන්න දෙනවද? සාමාන්‍යයෙන් කම්පැනි එකක් ගත්තොත් accountants විතරයි සාමාන්‍යයෙන් profit and loss account, ඒ වගේම higher management level දේවල් වලට access තියෙන්නේ accountant විතරයි. සාමාන්‍ය පර්චේසින් ඩිපාර්ට්මන්ට් එකේ මේ බිල් දාන කරාට අනික් දේවල් බලන්න බෑ. ඉතින් ඒ විදිහට අපි කොහොමද මේ සිස්ටම් එකේ මේ යූසර්ස්ලා හදන්නේ? අපි ඒක අද වීඩියෝ එකෙන් ඉගෙන ගමු. මේ යූසර්ස්ලා හදන්න අපි ඉස්සෙල්ලාම යන්න ඕනේ මේ කම්පැනි කියන මෙතන උඩ තියෙන කම්පැනි කියලා මෙනු එකක්. ඒක ක්ලික් කරපුවාම මෙතන යූසර්ස් කියලා එකක් තියෙනවා. ඒකේ තුනක් වෙන ඔප්ෂන්ස්. පළවෙනි එක තමයි set up users and roles. මෙතින් තමයි අපි යූසර් කෙනෙක් හදන්නේ. ඊළඟට manage logging settings කියලා තියෙනවා. ඊළඟට view users කියලා කියනවා. හරි. මම මේක අන්තිමකින් පටන් ගන්නම්. view users click කරපුවම දැනට ඉන්න users ලා කවුද කියලා එනවා. දැන් මේ මම හදලා තියෙන කම්පැනි admin විතරයි. කියන්නේ මේ කම්පැනි create කරනකොට දීපු password එක admin විතරයි. මෙයාට තමයි හැම දෙයකටම access තියෙන්නේ. එයා විතරයි ඉන්නේ list එකක් විදියට. හරි. අපි තව users ලා හැදුවොත් මෙතෙන්ද ඒ යූසර්ස්ලා මෙතන පෙන්නනවා කවුද කියලා. හරි. ඊට පස්සේ අපි ආයෙත් එතෙන්ද මේ යමු යූසර්ස් ගිහිල්ලා මේ manage login setting කියන එකට මම ආය යන්නම්. එතෙන්දි තියෙන්නේ මේ manage login settings කියලා මෙතන section එකක් තියෙනවා. ඒකේ තියෙනවා log off every time a user closes the company or exits QuickBooks. ඒ කියන්නේ කවුරු හරි යූසර් කෙනෙක් admin හෝ එහෙම නැත්නම් වෙන කෙනෙක් හරි සිස්ටම් එක යූස් කරලා ක්ලෝස් කරපුවාම log off වෙන්න කියලා කියනවා. කියන්නේ ආයෙ ඕපන් කරද්දී ආයෙ යාට පාස්වර්ඩ් එක යූසර් නේම් එක දෙන්න ඕන. මේක ටික් කරලා තිබ්බොත් මෙතන කියනවා keep users logged in for 2 days. ඒ කියන්නේ මේ දවස් දෙකක් මේ login වෙලා ඉන්න එක. ඒ කියන්නේ අපි සිස්ටම් එක ක්ලෝස් කරත් ආයෙ අපි සිස්ටම් එක ඕපන් කරද්දී ඒ දවස් දෙක ඇතුළත ආයෙ පාස්වර්ඩ් දෙන්න ඕනේ. නිකම්ම සිස්ටම් එක ලොග් වෙනවා. එහෙම ඒ දවස් දෙකකින් පස්සේ මේ තියෙන after this time period user will be automatically logged off. ඒ කියන්නේ දවස් දෙකකින් පස්සේ automatically logged off වෙනවා. ආයෙ යාට password දෙන්න ඕන සිස්ටම් එකට එන්න වෙනවා. අපිට මේක වෙනස් කරන්න පුළුවන් මේ days ගාන 90 days දක්වා. දැන් අපි හැමදාම සිස්ටම් එක යූස් කරන කෙනෙක් නම් කරන අපි මේක දීලා දෙන්න පුළුවන්. ඒ වුණාට සාමාන්‍යයෙන් අපි high level වලට තමයි ඒක දෙන්නේ. සාමාන්‍යයෙන් එහෙම නැත්නම් හොඳම දේ log off කරලා තියෙන. එතකොට හැම වෙලෙම පාස්වර්ඩ් එක දීලාම එන්න වෙන්න ඕන. මොකද එහෙම තියෙන එකේ තියෙන වාසියක් තමයි අපි හිතමු දැන් අද මම එන්න වුණා මම සිස්ටම් එකට එන්න වෙලා මේකේ වැඩ කරලා වෙලා ක්ලෝස් කරලා යනවා. ඊළඟ දවසේ වෙන කාට හරි හොරෙන් ඇතුළු වෙලා මේක ඕපන් කරත් මෙතන අපි දවස් දෙකක් හරි දවස් ගානක් දීලා තිබ්බේ ඒ කාලය ඇතුළත આવත් එයාට පුළුවන් සිස්ටම් එකට ලොගින් වෙන්න. ඊට පස්සේ එයාට data ඔක්කොම ගන්න පුළුවන්. ඒකින්ද මේ
මම recommend කරන්නේ log off every time a user closes the company or existing QuickBooks කියන එක. හරි. මේක මම ඕකේ කරනවා. මම ආයෙත් යනවා company කියන එකට. users ගිහිල්ලා මම අපි මෙතන අපි යමු setup users and roles කියන එක. අපි ක්ලික් කරමු. හරි. ඒක ක්ලික් කරපුවාම admin password එක අහනවා. ඒ කියන්නේ මේ වැඩේ කරන්න පුළුවන් user කෙනෙක් setup කරන්න පුළුවන් adminට විතරයි. ඉස්සල්ලාම ඒකින්ද අපි මෙතෙන්දී admin password එක දෙන්න ඕන. මම දෙන්න admin password එක. හරි. මේක දීලා මම ඕකේ කරනවා. හරි. එතකොට මේ විදිහේ පොඩි වින්ඩෝ එකක් එනවා. ඒකේ තියෙනවා user list, role list. user list කියලා කියන්නේ මෙතෙන් දැනට ඉන්න users ලගේ list එකක් තියෙනවා. එතකොට roles assign. එයාට ඒක එක users ලට දීලා තියෙන role එක මොකක්ද කියලා මෙතන වැටෙනවා. හරි. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා රෝල් ලිස්ට් කියලා එකක්. මම ඒකට යන්න ඊට කලින් මෙතන තියෙනවා new කියලා එකක්. ඒ කියන්නේ අපිට අලුත් යූසර් කෙනෙක් හදනවා නම් අපි මෙතනින් තමයි යන්න ඕනේ. edit නම් ඉන්න කෙනෙක් edit කරන්න පුළුවන්. duplicate කරන්න ඕන නම් ඒ කියන්නේ අපි adminලා දෙන්නෙක් හදනවා නම් හරි එහෙම නැත්නම් accountant කියලා එකක් හදුවොත් ඒකේ දෙන්නෙක් හදනවා නම් ඒකේ කොපියක් ගහලා අපිට ඒක දෙන්න පුළුවන් password දාලා. ඊළඟට delete කරන්න ඕන නම් මෙතනින් යන්න. හරි මෙතන view permission කියලා තියෙනවා. හරි. අපි මේක view කරන්න නම් අපි වෙන මේ users වල හදන්න ඕන කියලා තියෙනවා. ඒ හින්දා මේ view permission කියලා මම close කරලා දැන් මේ තියෙන role list කියලා එකකුත් තියෙනවා. අපි ඒකට යන්න. ඒකේ තියෙනවා roles. මේකේ තියෙනවා එක එක roles මොනවද තියෙන්නේ මේකේ category. මේ තියෙන accountant කියලා එකක් තියෙනවා. accountant ගත්තාම මේකේ තියෙන this role is designed for your bookkeeping or accounting staff access to areas activities such as journal entries, chart of accounts, තව තියෙනවා දේවල් chart of accounts, setting closing date and password, accountant and taxes and company and financial report. මේ විදිහේ ගොඩක් දේවල් වලට access තියෙනවා. අපිට මෙයාගේ detail permission මෙයාගේ මොනවද permission තියෙන කියලා බලගන්න මේකේ double click කරොත් මේ විදිහට ඒක open වෙන role එක. මේ තියෙන්නේ accountant කියන එක. මේ තියෙන්නේ එයාගේ ඒරියාස් මොනවද රෝල් ඇක්ස් මෙතන තියෙන එක අපි අර කියපු විස්තරේම තමයි අද ඩිස්ක්‍රිප්ෂන් එක විදිහට තියෙන්නේ මේව අපිට වෙනස් කරන්න පුළුවන් මේ රෝල් නේම් එක වුණා අපිට වෙනස් කරන්න පුළුවන් මේවත් පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එක මම වෙනස් කරන්නේ නැහැ දැන් මෙතන තියෙනවා රෝල් ඇක්සස් ඒරියාස් ඒරියා ඇන්ඩ් ඇක්ටිවිටීස් ඒ කියන්නේ මොනවද එයාට ඇක්සස් තියෙන ඒරියා ඇක්සස් නැති ඒරියා හැම දෙයක්ම මේකෙන් බලා ගන්න පුළුවන්. දැන් accounting වල මෙයාලා තියෙන්නේ මේක භාගයක් සුදු පාට භාගයක් කොළ පාට. ඒ කියන්නේ මේකෙන් සමහර ඒවාට ඇක්සස් තියෙනවා සමහර ඒවාට එයාට ඇක්සස් නැහැ. අපි බලමු මේක මොනවද එයාට ඇක්සස් නැති. මේ accounting tool කියන එකට එයාට ඇක්සස් නැහැ. accounting tool කියන එකට ඇක්සස් නැහැ මේක යනවා. අනික් ඒවාට තියෙනවා asset registers edit close මේ විදිහ equity මේ හැම දෙයකටම එයාට ඇක්සස් තියෙනවා. අපිට මේක දෙන්න ඕන අපිට මේකත් ක්ලික් කරන්න පුළුවන් මෙහෙම. හරි මේක අපි ක්ලික් කරලා දැන් මේ අපි එක එකනේ ක්ලික් කරොත් දැන් මෙතන තියෙනවා දැන් මේක ක්ලික් කරපුවම accounting tool කියන එක මෙතන නම් එයාට දීලා නැහැ. මේක done කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේව full කියලා තියෙනවා. ඒ කියන්නේ මේ transaction journal equity registers edit close මේ හැම දෙයකට එයාට full access තියෙනවා. ඒකට බැංකින් ගත්තාම අපි බැංකින් එකට ගිහින් බලමු. ඒකේ bank feed කියන එකට එයාට full access නැහැ. bank registers කියන එකට full access තියෙනවා. checks කියන එකට අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා. මෙතන bank checks කියන එකට එයාට partial තමයි access. ඒ කියන්නේ view කරන්න විතරයි තියෙන්නේ. අපිට ඕන නම් මේක වෙනස් කරන්න අපිට මේ full කියලා දාන්න පුළුවන්. එතකොට මේක ඔයගලන්ට පේනවා මේක full green color වෙලා තියෙනවා. partial කියලා තිබ්බොත් මෙහෙම මේ භාගයක් green color වෙලා තියෙනවා. ඒකෙන් තමයි අපිට access කොහොමද කියලා දැනගන්න පුළුවන්. මේ හැමදේම අපිට ඒ විදිහට වෙනස් කරන්නත් පුළුවන්. මේ විදිහ accountant මොනවදටද access තියෙන්නේ මොන ඒරියාවකට මොනවද modify කරන්න පුළුවන් කියලා මේකේ තියෙනවා. අපිට මේක අවශ්‍ය විදිහට වෙනස් කරලා අපිට save කරගන්න පුළුවන්. හරි මම මොකද වෙනස් කරන්න යන්නේ මම මේ විදිහටම තියෙනවා. මේ ඇවිල්ලා accountant ගේ role එක.
ඒ විදිහම ඊට පස්සේ accounts payable කියලා කෙනෙක්. එයාගේත් අපිට රෝල් එක බලා ගන්න පුළුවන්. මේ තියෙන එයාට accounting වලට access නැහැ කොහොමත්. banking වල තියෙනවා partial. ඒ කියන්නේ මෙයාට තියෙන credit card change, credit card registered විතරයි. ඒවත් credit card charges, credit card registered වලට විතරයි යාට ඇක්සස් තියෙන්නේ. ඊට පස්සේ කම්පැනි වලට පාර්ශල් මේ විදිහේ අනික් ඒවට මේ එම්ප්ලොයිස්ලට මේවට රිපෝට්ස් වලට හැම එකටම නැහැ. මෙන්න මේ ඉන්වෙන්ටරි කියන එකට විතර යාට ඇක්සස් තියෙනවා. අනිත් ඒවට ඇක්සස් නැහැ. මේ account payable එක මෙතන විශේෂයෙන්ම account payable කියන්නේ අපි purchase කරන purchasing සම්බන්ධ වෙන්න පුළුවන්. යාට ඇක්සස් තියෙන්නේ මේක විතරයි. ඒ විදිහේ තව account receivable වලට තියෙනවා මේ admin ට තියෙනවා. අපි admin ට මොනවද තියෙන්නේ කියලා බලමු. The role you have been chosen to edit QuickBooks administration role. The administrator role cannot be edited. ඒ කියන්නේ administrator role එක edit කරන්න බෑ කියනවා. එයාට හැම එකටම access තියෙනවා. ඒකයි. ඒතකොට banking කියලා එකක් තියෙනවා. එයාට තියෙන්නේ banking accounting වලට access නැහැ. මේ විදිය report වලත් සමහර banking වල full access තියෙනවා. අනිත් දේවල් වලට partial access තමයි තියෙන්නේ. partial කියන්නේ view කරන්න විතරයි. මේ විදිහ ගොඩක් roles තියෙනවා මේකේ. inventory, payroll manager, purchasing, මේ තියෙන purchasing කෙනාගේ role එක ගත්තොත් මේ තියෙන limited areas ටිකක් තමයි තියෙන්නේ. ඒ විදිහ විවිධ roles තියෙනවා. එක එක role වලට තියෙන එක එක විදිහ access. හැම දෙයකටම access නැහැ. ගොඩක් access තියෙන accountant ඒත් එයාටත් හැම දෙයකටම නැහැ. admin තමයි හැම දෙයකටම access තියෙන්නේ. හරි අපි දැන් user කෙනෙක් create කරන්න. මෙතෙන්දී අපි new user කෙනෙක් ක්‍රියේට් කරන්න එහෙනම් අපි මේ new කියන එක ක්ලික් කරනවා. එතකොට අපිට එයාට නම දෙන්න ඕන. account payable සම්බන්ධ කෙනෙක් එයාට අපි නමක් තියෙනවා නම් නම දෙමු. අපි හිතමු නිකන් එහෙම නැත්නම් user මම දෙන්නම් user 1 කියලා. ඔකට නම තියෙනවා නම් නම දෙන්න පුළුවන්. password optional කියලා තියෙනවා. මේ password එකක් එයාට දෙනවා නම් එහෙමයි නැත්නම් එහෙමයි. අපි password එකක් දෙමු. මම නිකන් දෙන්න. හරි. confirm password. ඒ කියන්නේ මේ password එකම අපි එතන ගහන්න ඕන. හරි. යාගේ රෝල් එක මොකද්ද? හරි. මෙතන අපි password එක මේ විදිහට දුන්නා. මෙතනදී හොඳ password එකක් දෙන්න ඕකලන් දෙනකොට නැත්නම් සාමාන්‍ය හොයන්න පුළුවන් වගේ password එකක් දුන්නොත් පස්සේ ආයි login වෙද්දී කියන මේ password එක වෙනස් කරන්න කියලා. ඒ හින්දා හොඳ password එකක් දෙන්න strong password එකක්. හරි. එතකොට අපිට මෙතන මේ user 1 ගේ role එක මොකක්ද කියලා දෙන්න ඕන. අපි කිව්වේ කලින් accounts payable කියන section එක දෙමු කියලා. අපි accounts payable කියන එක මෙහෙම select කරලා මෙතන මේ add කියන button එක click කරනවා. right. එතකොට accounts payable කියන role එක යාට assign වෙනවා. ඊට පස්සේ අපිට මෙතන okay කියන එක click කරන්න පුළුවන්. හරි. දැන් ඔයගොල්ලන් දැක්ක user 1 කියන එක මෙතන create වෙලා තියෙනවා. හරි. ඒ විදිහම අපිට තව user කෙනෙක් හදන්න පුළුවන්. මම මෙතෙන්දී දෙන්නම් new කියන එකට ගිහිල්ලා අපි මෙතෙන්දීම user 2 ඔකට අවශ්‍ය නම දාගන්න පුළුවන් මේකම දෙන්න ඕන මම නිකම්ම හිතුවේ. හරි එතකොට password එකක් මෙතෙන්දී දෙන්න ඕන. අපි password එකක් දෙමු. හරි පාස්වර්ඩ් එක දුන්නා. ඊට පස්සේ මෙයාට මම දෙන්න මේ account receivable කියන role එක. අපි මේක ඉන්ටර්නෙට් ක්ලික් කරලා මෙතන add කියන එක ක්ලික් කරාම මෙතන role එක assign වෙනවා. ඊට පස්සේ අපි මේ okay කියන එක කරාම ක්ලික් කරනවා. හරි එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන user 1 2 කියන දෙකම මෙතන create වෙලා තියෙනවා. හරි අපිට දැන් මෙතන මේ view permission කියන එක අපිට බලන්න පුළුවන්. මොකද ඉස්සෙල්ලා ඒක බලද්දි කිව්වා මේ usersලා හදලා තියෙන්න ඕනේ කියලා. දැන් අපි දන්නවා usersලා අපි හැදුවා කියලා. අපි බලමු view permission කියන එකට ගිහිල්ලා මොකද්ද පෙන්වන්නේ කියලා. හරි. මෙතන user 1 2 කියලා තියෙනවා. අපි මේ user 1 කියන එක select කරලා මෙතන display කියන එක දෙමු. හරි මෙතන පෙන්නනවා මේ user 1 මෙතන පෙන්නනවා user 1 ගේ මොනවද access තියෙන areas
එහෙනම් ඇක්සස් නැතිව මොනවද view කරන්න පුළුවන් මොනවද view කරන්න බැරිව මොනවද මේ හැමදේම මේකේ තියෙනවා. අපි user 2 කියලා හැදුවා. අපි එයාගෙත් තියෙනවා. එයාගේ දෙන්නගේ මෙතන report එක තියෙනවා. එයාගෙත් මොනවද access තියෙන්නේ කියලා අපිට මෙතෙන් බලන්න පුළුවන්. මේ විදිහට අපිට usersලා ගොඩක් තිබ්බත් එකම report එකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන වෙනම ගන්නත් පුළුවන්. මෙතන අපි මේ tick කරන එක එකක් tick කරලා තිබ්බොත් අපිට එයාගේ විතරක් ගන්න පුළුවන්. මේ තියෙන user 2 කියන ගේ access මොනවද තියෙන්නේ කියන report එක. හරි ඒක තමයි view permission කියන බටන් එකෙන් කරන්නේ. හරි. දැන් අපි බලමු මේ දැන් මෙතනදී අපි users ක්‍රියේට් කරා. ඒ usersලා login වෙද්දී කොහොමද password එක දීලා ඒගොල්ලන් මොනවද access තියෙන areas ඒ විදිහට තියෙනවද කියන එක අපිට බලන්න පුළුවන්. අපි හිමුණොත් මෙතන ගිහිල්ලා මම මෙතනින් දැන් අපි admin ගෙන් තමයි log කරලා තියෙන්නේ. මම ඒක ගිහිල්ලා මෙතන exit වෙන්නම්. හරි මෙතන කියන backup කරන්න කියලා මම මේක no කියලා දෙන්නම්. හරි. දැන් මෙතෙන්දී log out වුණා. දැන් අපි ආයෙත් සිස්ටම් එකට login වෙමු. හරි. හරි මෙතන login වෙන්න යද්දී අපිට password එක දෙනවා. අපි දැන් usersලා දෙන්නෙක් හදුවා. මම මේ user 1 කියන login එකෙන් log වෙන්නම්. user 1 මම ඉතින් දුන්න password එක මම දෙන්නම්. හරි. password එක දෙන්න දීලා අපි okay කියන එක click කරමු. හරි දැන් අපි බලමු ගිහිල්ලා මේ user 1 මොනවටද access තියෙන්නේ කියලා. එයාට අපි හදුවේ payable සම්බන්ධව අපි බලමු vendors කියලා එයාට bill එකක් දාන්න පුළුවන්ද කියලා. හරි එයාට bill එකක් දාන්න permission තියෙනවා. මෙහෙම කියලා එයාට bill එක select කරලා දාන්න පුළුවන්. අපි බලමු එයාට invoice එකක් දාන්න පුළුවන්ද කියලා. හරි. අන්න invoice වලට ගියාම වටනවා you need view access to under invoices to perform this action. අඩු ගන්න එක බලන්න හරි view access හරි තියෙන්න ඕන. මෙයාට අපිට ඒවට access view කරන්නත් access දීලා නැහැ. Ask your company ask your QuickBooks administrator to grant you this permission. ඒ කියන්නේ administrator කියලා මේකට මේ permission ගන්න කියලා කියන්නේ. හරි. එතකොට අපි දීපු විදිහට එයාට යන්න පුළුවන් මේ එයාගේ vendors-ලා ඒ වගේම payable සම්බන්ධව විතර reports බලමු අපි එයාට මොනවද කියලා අපි බලමු එයාට P&L එකට යන්න කියලා profit and loss account එකට යන්න පුළුවන් කියලා. හරි එතෙන්දිත් මේ message එක මෙනවා ඔයාලට මේව view කරන්න permission නැහැ කියලා. එතකොට අපි බලමු vendors-ලා සම්බන්ධ report එකක් vendors balance by summary. හරි. ඒකට එයාට access තියෙනවා. එයාට ඒව බලන්න පුළුවන්. අපි දීපු permission වලට අනුව තමයි යාට ඒක වැඩ කරන්න පුළුවන්. හරි. මෙතෙන්දී අපි ඉගෙන ගත්ත කොහොමද usersලා හදන්නේ, ඒ වගේම usersලාට කොහොමද මේ ඒගොල්ලන්ගේ role එකට අදාළ විදිහට ඒගොල්ලන්ගේ operation එකට විතරක් access දෙන්නේ system එකේ කියන එක අපි මේකදී ඉගෙන ගත්තා. මෙතෙන්දී අපි වැදගත් කාරණා තමයි මේ එක එක්කෙනාට password දෙනකොට ඒ කෙනාට unique password එකක් හදන්න ඕන කියන එක. මොකද නැත්නම් විවිධ access වෙන්න පුළුවන්. ඒ වගේම අපිට මේක වෙනස් කරන්න පුළුවන් එක එක්කෙනාගේ රෝල්. දැන් මේකේ තියෙන රෝල්ම අවශ්‍ය නැහැ. අපිට ඒ රෝල් එක වෙනස් කරන්න පුළුවන්. ඒ රෝල් එකේ එයාට දෙන්න පුළුවන් ඒරියාස් ටික වෙනස් කරන්න පුළුවන්. view කරන්න මොනවද කියන වෙනස් කරන්න පුළුවන්. ඒ විදිහ වෙනස් කරලා අපිට ඕන විදිහට users හදා ගන්න පුළුවන්. හරි මම හිතනවා ඔයගොල්ලන්ට කොහොමද මේ QuickBooks system එකේ usersලා හදන්නේ, ඒ වගේම මේ usersලාට කොහොමද රෝල් assign කරන්නේ, මේ ඒවා ගැන හොඳ අයිඩියා එකක් නැති කියලා. හරි මේ සම්බන්ධයෙන් මොනවා හරි දෙයක් ඔයගොල්ලන්ට දැනගන්න තව අවශ්‍ය නම් කමෙන්ට් එකේ දාන්න. එහෙම ප්‍රශ්නක් තියෙනවා නම් අහන්න. ඒ වගේම අනිත් අය බලන්න මේක ෂෙයා කරන්න. හැමදාම කියනවා වගේ subscribe කරන්න. දිගටම මගේ channel එකත් එක්ක ඉන්න. මම තව මේ QuickBooks සම්බන්ධ වැදගත් දේවල් ගොඩක් කරනවා. ඉතින් තවත් මේ විදිහේ වැදගත් වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට හම්බ වෙන්නම්. එතකන් හැමෝටම සුබ දවසක්.